ආයුබෝවන් රූරස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න හිතුවේ මාරි බිස්කට් වලින් රසට හරිම ලේසියෙන් පැණි බේරෙන කැරමල් පුඩින් එකක් හදාගන්නේ කොහොමද කියලා. හරිම අඩු අමුද්‍රව්‍ය ප්‍රමාණයකින් බත් කාලා කන්න හරිම රසට අපිට මේ මාරි බිස්කට් පුඩින් එක හදාගන්න පුළුවන්. මීට කලිනුත් මාරි බිස්කට් වලින් ගුලාබ් ජාමුන් හදන විදිය වීඩියෝ එකකින් මම ඔයාලට කියලා දීලා තියෙනවා. ඒකත් බලපු නැති අයට බලන්න මම කමෙන්ට් එකට දාන්නම්. ඉතින් මේ මාරි බිස්කට් පුඩින් එක හරියට හදාගන්න වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා ආරාධනා කරනවා. අවශ්‍ය ද්‍රව්‍ය පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි හදලා බලමු නේද? අද මම මෙතන මාරි බිස්කට් ග්‍රෑම් 100ක් අරගෙන තියෙනවා. සීනි කෝප්ප එකකුයි වෙනම සීනි ග්‍රෑම් 75කුයි අරගෙන තියෙනවා. කිරි මිලිලීටර් 400යි මම අරගෙන තියෙන්නේ ෆ්‍රෙෂ් මිල්ක්. ඔයාලට පිටි කිරි වුණත් මේ වෙනුවෙන් ගන්න පුළුවන්. බිත්තර 3යි, වැනිලා තේ හැඳි 1යි, ලුණු කුඩු තේ හැඳි කාලකුයි අරගෙන තියෙනවා. මුලින්ම භාජනයක් ලිපේ තියලා සීනි ග්‍රෑම් 75 දාගමු. ඊළඟට වතුර ටිකක් යන්තම් සීනි ටික වැහෙන්න දාගන්න ඕන. දැන් අපි මේක කැරමල් කරගන්න ඕන. ඔයාලා ගොඩාක් තද පාට වෙනකන් කැරමල් කරගන්න එපා. එහෙම වුණොත් තිත්ත රසක් එනවා. මේ පාටට ආවට පස්සේ ලිප ඕෆ් කරගන්න. එතකොට භාජනයේ රස්නෙට කැරමල් එක පාට ගානට එනවා. මේ බලන්න මේ පාටට ගත්තාම හොඳටම ඇති. අපි මේක දැන් පුඩින් එක හදන්න ගන්න ට්‍රේකට දාගමු. ඊළඟට ට්‍රේ එක වටේට කරකවලා කැරමල් එක හොඳට ට්‍රේ එකේ ගාගන්න. මේ බලන්න මෙන්න මේ විදිහට හදාගන්න. ඊළඟට බිස්කට් ටික කෑලි වලට කඩා ගන්න ඕන. මේ විදිහට ඔක්කොම බිස්කට් ටික කෑලි වලට කඩා ගන්න. දැන් බ්ලෙන්ඩර් කප් එක අරගෙන ඒකට බිස්කට් ටික දාගන්නවා. ඊළඟට බිත්තර එකතු කරගමු. දැන් ලුණු කුඩු ටිකක් දාගන්නවා. වැනිලා තේ හැඳ, සීනි කෝප්පේ, කිරි ටිකත් එකතු කරගන්නවා. දැන් අපි මේ ටික හොඳට බ්ලෙන්ඩර් කරගමු.
ඊළඟට කැරමල් එක දාගත්ත ට්‍රේ එකට බ්ලෙන්ඩර් කරගත්ත පුඩින් මිශ්‍රණය පෙරලා දාගමු. දැන් වැඩිපුර තියෙන පෙන ටික මේ විදිහට අයින් කරගන්න. ඊළඟට ෆොයිල් කොලයකින් පුඩින් ට්‍රේ එක කවර් කරගමු. එතකොට ජල වාෂ්ප ඇතුළට වැටෙන්නේ නැහැ. දැන් පුඩින් ට්‍රේ එක මේ විදිහට ස්ටීමර් එකට දාගත්තා. ඊළඟට සර්වියට් එකක් හරි පිරිසිදු රෙදි කෑල්ලක් හරි අරගෙන පියන මේ විදිහට කවර් කරගන්න. දැන් අපි මේක විනාඩි 45ක් 50ක් විතර ස්ටීම් කරගමු. මේ තියෙන්නේ විනාඩි 50කට පස්සේ. දැන් අපි මේක ඇරලා බලමු. බලන්නකෝ පුඩින් එක ගානට ඇවිල්ලා තියෙනවා. මේ තියෙන්නේ මම හදාගත්ත මාරි බිස්කට් කැරමල් පුඩින් එක. මම ඔයාලට කෑල්ලක් කපලා පෙන්නන්නම්කෝ. පේනව නේද? හරිම ලස්සනට පැණි බේරෙන්න පුඩින් එක හැදිලා තියෙනවා. ඒ වගේ තමයි රස. මේක හරිම රසයි. මම කියනවට වැඩිය ඔයාලා මේක හදලා කාලම බලන්නකෝ කොහොමද රස කියලා. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතින් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.